ආදරණීය ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් කිචන් YouTube channel එකට. අද මම ඔයාලට අරගෙන ආවා රසම රසට වට්ටක්කා කරියක් හදාගන්න විදිහ. ඉතින් ගොඩක් අය දන්නේ නැහැ මේ විදිහට හදාගන්න. මෙහෙම හදලා බලන්න හරිම රසයි. ඒ වගේම ඔයාලට වැඩ නැතුව හරිම ලේසියට මේක හදාගන්න පුළුවන්. මම මෙතන වට්ටක්කා කෑල්ලක් අරගෙන තියෙනවා. වට්ටක්කා කෑල්ලක් තෝරනකොට ඔයාලා හොඳම එකක් අරගන්න. ඒකේ ඇට අයින් කරලා හොඳට සෝදලා අරගෙන තියෙන්නේ. ඉතින් මේ වගේ ප්‍රමාණයේ කෑලි වලට මම කපා ගන්නවා. ඊළඟට ඔයාලා වට්ටක්කා ටික උයා ගන්න පුළුවන් තරමේ ඇතිලියක් අරගන්න. ඒකට වට්ටක්කා කෑලි ටික දාලා ලුණු කරපිංච අමු මිරිස් ලියලා දාගන්න ඕනේ. ඊළඟට මේකට ලුණු සහ කහ දාගන්න ඕනේ. ලුණු ඔයාලගේ රස අනුව දාගන්න. කහ තේ හැඳි එකක් දාන්න. ඊට පස්සේ මේකට වතුර දාන්න ඕනේ. වට්ටක්ක වලට වතුර බොහොම පොඩි ප්‍රමාණයක් දාලා තමයි අපි වට්ටක්ක ටික තඹ ගන්න ඕනේ. හරියටම කෝප කාලක් වගේ දාලා අඩු ගින්දරේ මේක තඹ ගන්න ඕනේ. පියනෙන් වහලා අඩු ගින්දරේ මම තියලා තියෙනවා. වට්ටක්ක එක ඔයාලට සැරින් සැරේ පියන ඇරලා හැඳි ගන්න පුළුවන්. ඉතින් මෙතන මම අරගෙන තියනවා ගාගත්තු පොල් මේස හැඳි දෙක තුනක්, ඒ වගේම ගම්මිරිස් ඇට තේ හැඳි එකක්, හාල් මේස හැඳි එකක්, කැකුළු හාල් තමයි සෝදලා අරගන්න. සුදු ලුණු බික් 3ක් විතර අරගෙන තියනවා. අබ ටිකක් අරගෙන තියනවා. ඉතින් මේ ටික අපි කබලේ බෙද ගන්න ඕනේ. මම අරගෙන තියෙන්නේ පුංචි non stick pan එකක්. ඒක මං අඩු ගින්දරේ තමයි තියාගෙන තියෙන්නේ. මුලින්ම හාල් ටික දාගන්නවා. හොදගත්තු හාල් වල වතුර ගතිය අයින් වෙලා චුට්ටක් බැදුනට පස්සේ පොල් ටික එකතු කරගන්න. ඉතින් පොල් ටික ගොඩක් අඩු ගින්දරේ බැද ගන්න ඕනේ. එතකොට හරි සුවඳට රසට පොල් ටික බැද ගන්න පුළුවන්. අනිත් එක තමයි නිතර මේක හැඳි ගගා තියාගන්න. මේ විදිහට කලවම් කරන්න. මේ බලන්නකෝ ගින්දර තියෙන ප්‍රමාණය ගොඩක් අඩුවෙන් මම තියාගෙන මේක බැදගන්නේ. ඉතින් මෙන්න මේ ප්‍රමාණයට ආවට පස්සේ ඔයාලට අනිත් දේවල් එකතු කරගන්න පුළුවන්. සුදු ලුණු ටික ගොඩාක් බැදෙන්න ඕනේ නැහැ. අබ ටිකත් එකතු කරගන්නවා. ගම්මිරිස් ටිකක් දාගන්නවා මම. ඊට පස්සේ මේක මම තප්පර 30ක් වගේ තමයි තියාගන්නේ. මේ වෙලාවේදී ඔයාලා මේක දාන්න එකක් ලෑස්ති කරගන්න ඕනේ. ඒ කියන්නේ මේක නිවෙන්න දාන්න ඕනේ බ්ලෙන්ඩර් එකට දාන්න කලින්. මම අරගන්නේ වංගෙඩියට දාලා ටිකක් වෙලා නිවෙන්න තියනවා. නිවුනට පස්සේ තමයි බ්ලෙන්ඩර් එකට දාගන්න ඕනේ. මේක හොඳටම නිවිලා තියෙන්නේ. මම පොඩි ධාන්‍ය වර්ග කොටන බ්ලෙන්ඩර් ජාර් එකට දාගන්නවා මේ ටික. ඊට පස්සේ වතුර දාගන්නවා. මේ බලන්නකො මෙන්න මේ ප්‍රමාණයට තමයි වතුර දාගන්නේ. ඊට පස්සේ මම මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් මේ බලන්නකො වට්ටක්කා එක දැන් හොඳටම වතුර හිඳිලා තියෙන්නේ. බ්ලෙන්ඩ් කරගත්තු මිශ්‍රණය මම මේකට දානවා. ඒ වගේම ඔයාලා බ්ලෙන්ඩර් ඒ කප් එකට වතුර පොඩ්ඩක් අරගෙන ඔයාලට ඒකත් දාගන්න පුළුවන්. ඒකේ තියෙන දේවල් ටික වටේට සෝදලා අරගෙන ඊළඟට මම පොල් කිරි එකතු කරගන්නවා. ඉතින් පොල් කිරි කෝප්ප එකක් විතර තමයි එකතු කරගන්නේ. ඊට පස්සේ අර බ්ලෙන්ඩර් කප් එක සෝදාගත්තු ඒ වතුර ටිකත් මම එකතු කරගන්නවා. ඊළඟට මේක හොඳට නටනකන් හැඳි ගගා තියාගන්න ඕනේ. කිරි ටික කැටි ගහන්න දෙන්නේ නැතුව අපි හැඳි ගගා තියාගන්න ඕනේ. ඔයාලා හැඳි ගන්නකොට වට්ටක්කා කෑලි ගොඩාක් පොඩි වෙන්න හැඳි ගන්න එපා. ඉතින් මෙච්චරයි, මීට වඩා දෙයක් නැහැ. වට්ටක්කා කරිය හරියම රසට එනවා. ඔයාලා පොල් ටික හරි ගන්නට බෙද ගන්න. පොල් ටික පිච්චුනොත් එහෙම මෙච්චර රසක් එන්නේ නැහැ. ලුණු ඇතිද මදිද කියලා බලලා ඔයාලට පුළුවන් ලුණු මදි නම් දාගන්න. ඉතින් වට්ටක්කා කියන්නේ සතියකට සැරයක්වත් අනිවාර්යයෙන්ම කන්න ඕන එළවලුවක්. හරිම ගුණයි මේ වට්ටක්කා. මම මේකට ලුණු පොඩ්ඩක් දාගන්නවා. මගේකට ලුණු මදි වගේ. මේ විදිහට වට්ටක්ක හැදුවාම අපේ ගෙදර තාත්තා මහත්තයා හරිම ආසාවෙන් කනවා. ඉතින් ඔයාලටත් මේ විදිහට try කරලා බලන්න පුළුවන්. මේ බලන්න හරිම රස පාටට තියෙනවා. මේ වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න. එතකොට එයාලත් රසට උයලා කයි. ඉතින් තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම බුදු සරණයි.